Mama Madhusyan Chandrit Kandungkaru Antar Vishwavidyalaya Shishupala Mandalaya. Ada dawasedi api me widiyata ekabaddha mati sagatchawak ganna hetunu pradhanatama karane tamai api dakka iye dawasedi Antar Vishwavidyalaya Shishupala Mandalaya visin sangvidhanaya karala thibitcha virodatha paagamanata polisi amanushika widiyata pahara deela shishyan pirisak attarangoda ganna katiyutu kara. Ekaṭa eth ekkama e virodatha kriyamargaya sangvidhanaya karala thibune. Dan metana Ranil Wickremesinghe saha Vijayadasa Rajapaksala ekathu vela genapu Ranil Wijayadasa wartawa adhyapane paudgalikarane karanna genapu e wartawa hakula gannai kiyana illimath ekka thamai api e virodatha kriyamargaya sangvidhanaya kare. Etakota ewaledi polisiya sidu karapu pahara deema sambandhawa saha aanduwen meena mardane sambandhawa saha me weddi me adhyapane paudgalikaraneyata genalla tiyana Ranil Wijayadasa wartawa sambandhawa adahas dakwana thamai api adawase meweni ekabaddha mati sagatchawak sangvidhanaya kare. Etakota api dannawa den iya dawasedi Antar Vishwavidyalaya Shishupala Mandalaya widiyata api virodatha kriyamargayak sangvidhanaya karala thibuna. Ekaṭa me virodatha kriyamargaya api sangvidhanaya karayemu Ranil Wijayadasa wartawa hakula ganna ayai bala karamu. Ekaṭa me virodatha kriyamargaya api tan dekakin aarambha karamin tamai patan gatte. Eka virodathawayak Lipton Watarauma asalin anith virodathawaya Havelock Pediya asalin tamai patan gatte. Ekaṭa mena me aakarin patan ganipu virodatha kriyamarga dekatama polisi amanushika widiyata pahara deela Wisruwa harinna katiyutu kala. Etakota eth ekkama etanadi ape aadaraniya saudara saudariyan 20kata 20k pramanayak attarangoda aragena siragatha kara. Etakota metanadi sahodarayan 18 denek saha sahodariyan 2 denek attarangoda aragena araganna den polisiya katiyutu kara. Ewela enisa api bohoma pahadiliwa kiyenawa dan me welawae Ranil Rajapaksha aanduwa bohoma pahadiliwa rate adhyapana paddhatiya e wagema rate saukhya paddhatiya walapallata adala dana wedapiliwel genal iwarai e wagema samaaja arakshana sewa kappaadu karamin kamkaru niti wenas karamin bohoma itama janathawa peedawata patwena aakaraye gamanaka gaman karana. Ekaṭa menna me mewata viruddhawa monayam ho aakarayakin pratichara dakwana naththam mewata viruddhawa kriyaamarga gana idiripat wena pragatishili sangvidhana e wagema tani tani pudgalayan pawa ilakka karala me weddi aanduwa විශාල මර්ධනයක් අරගෙන යනවා. එතකොට මෙන්න මේ ගෙනියන මර්ධනකාරී වැඩපිළිවෙල වහාම හකුල ගන්න ඇයයි අන්තර් විශ්වවිද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩලයේ විදිහට අද දවසේදී අපි ආණ්ඩුවට බල කරමින් කියා සිටිනවා. එතකොට ඒ වගේම තමයි එකක් දැන් මෙතන රනිල් විජේදාස වාර්තාව සම්බන්ධවත් රටේ මේ වෙද්දී විශාල කතිකාවතක් ඇති වෙලා තියෙනවා. අපි දැක්ක පහුගිය ජූලි මාසයේ 21 වෙනිදා විජේදාසගේ රාජපක්ෂගේ ප්‍රධානත්වයෙන් යුතුව පාර්ලිමේන්තුවට විශේෂ කාර්ක සභා නිර්දේශ ප්‍රමාණයක් ඉදිරිපත් කරා. ඒක මේක උන් නම් කරලා තිබ්බේ උසස් අධ්‍යාපන අවස්ථා පුළුල් කිරීම සඳහා විශේෂ කාර්ක සභා නිර්දේශ කියලා. නමුත් පැහැදිලිවම අන්තර් විශ්වවිද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩලයේ විදිහට අපි කියනවා මේක ලංකාවේ උසස් අධ්‍යාපන අවස්ථා පුළුල් කිරීම සඳහා නෙවෙයි මේක ලංකාවේ තියෙන නිදහස් අධ්‍යාපන අවස්ථා නැති කිරීම සඳහා සහ ඒ වගේම පෞද්ගලික උපාධි ආයතන නැත්නම් පෞද්ගලික පාසල් ඒ වගේම පෞද්ගලික අධ්‍යාපනය මේ රට ඇතුලේ තව දුරටත් ස්ථාපිත කිරීමේ වැඩපිළිවෙලක් සඳහා වූ වාර්තාවක් තමයි මේක ඉදිරිපත් කරලා තියෙන්නේ. එනිසා මේක බොහොම පැහැදිලිව අපි මූලික වටෙන්ම ප්‍රතික්ෂේප කරන වාර්තාව. දැන් මෙන්න මේ වාර්තාවේ මෙන්න මේ ආකාරයේ කරුණු කිහිපයක් සඳහන් වෙලා තියෙනවා. එකක් තමයි 1978 අංක 16 දරන විශ්වවිද්‍යාල පනත අහෝසි කරනවා කියන එක. ඒතකොට මේ විශ්වවිද්‍යාල පනත අහෝසි කරලා ඒ හරහා විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව අහෝසි කරනවා. එතකොට එතනින් එහාට මේ විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව වෙනුවට පිහිටවන්න යෝජනා කරලා තියෙනවා ජාතික උසස් අධ්‍යාපන කොමිෂන් සභාව. එතකොට මෙන්න මේ පිහිටවන්න යන ජාතික උසස් අධ්‍යාපන කොමිෂන් සභාවට නිලධාරීන් පත් කිරීමේ සම්පූර්ණ බලය ජනාධිපතිවරයාට තමයි හිමි වෙන්නේ. ජනාධිපතිවරයා පත් කරන නිලධාරීන් 11 දෙනෙක් තමයි මේ කොමිෂන් සභාවේ ඉන්නේ. එතකොට අපි දැක්ක පහුගිය කාල සීමාව පුරාවටම නව ලිබරල් ආර්ථික ප්‍රතිපත්ති මෙරටට හඳුන්වා දීපු කාල සීමාවේ ඉඳලා විවිධ ආණ්ඩු බලයට පත් වෙච්ච විවිධ ආණ්ඩු උත්සාහ කරා අධ්‍යාපනය පෞද්ගලීකරණය කරලා දාලා නිදහස් අධ්‍යාපනය නැති නැස්ති කරලා දාන. එතකොට මෙන්න මේ ව්‍යාපෘතිය ඔවුන්ට හරියාකාර විදිහට අවශ්‍ය බරින් කරගෙන යන්න බැරි වුණා. ඒ මොකද කියනවනම් අන්තර් විශ්වවිද්‍යාලයේ ශිෂ්‍ය බල මණ්ඩලය වගේම රටේ මේ වෙනුවෙන් සටන් කරන ප්‍රගතිශීලී සංවිධානවල මැදිහත් වීම නිසා මේක ඔවුන්ට මේ ව්‍යාපෘතිය කරගෙන යන්න බැරි වුණා. ඒ වගේම තමයි තවත් එක් කාරණයක් තියෙනවා ආණ්ඩුවට අවශ්‍ය අවශ්‍ය විදිහට අත ගහන්න අත පවන්න බැරි තත්වයක් තියෙනවා විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව හරහා. යම් කිසි හෝ ආකාරයක ස්වාධීනත්වයක් සහිත ආයතනයක් තමයි විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව කියලා කියන්නේ. අපි කියන්නේ මේක සම්පූර්ණ පරිපූර්ණ ආයතනයක් කියලා. නමුත් ආණ්ඩුවට අවශ්‍ය අවශ්‍ය විදිහට අතපෙවීම් කරන්න බැරි
විව්හයක් තමයි විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව කියන්නේ. ඒතකොට දැන් දිගින් දිගටම මේ විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව පරයලා එහෙම නැත්නම් ඊට සමාන්තර බලයන් දෙන වෙනත් විව්ව ස්ථාපිත කරලා ඒ හරහා අධ්‍යාපනය පෞද්ගලීකරණය කිරීමේ වැඩපිළිවෙලක් මේ ආණ්ඩුව අරගෙන ගියා සහ ඊට කලින් තිබුණු ආණ්ඩුව අරගෙන ගියා අපිට බොහොම පැහැදිලිව ඒක බලා ගන්න පුළුවන්කම තිබුණා. කිව් ඩබල් ඒසි එම නැත්නම් උසස් අධ්‍යාපන තත්ත්ව සාධක කිරීමේ හා ප්‍රතිදේනය කිරීමේ පනත් කැටුම්පත 2019 අවුරුද්දේ ගෙන අප පනත් කැටුම්පත මේක හරහා තාණ්ඩුව එවකට තිබිච්ච ආණ්ඩුව උත්සාහ කරේ විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාවටත් වඩා ඉහළින් බලය තියෙන වෙනත් ආයතනයක් පිහිඩුවලා ඒ හරහා පෞද්ගලික විශ්වවිද්‍යාල සහ රජයේ විශ්වවිද්‍යාල දෙකම එකට දාලා නියාමනය කරනවා කියන වචනය පාවිච්චි කරලා නමුත් සුජාතකරණයකට අවස්ථාව පාරකපල දීලා පෞද්ගලික විශ්වවිද්‍යාල වලට අදාළ නෛතික පසුබිම හදලා දෙන්න තමයි ඒ පණතින් උත්සාහ කරේ. එතකොට ශිෂ්‍ය ව්‍යාපාරයේ විදියට සහ රටේ ප්‍රගතිශීලී සංවිධාන විදියට අපිට ඒක පරාජය කරන්න පුළුවන්කම ලැබුණා. ඒ වගේම තමයි අධ්‍යාපනය පෞද්ගලීකරණය කරන්න සහ මිලිටරිකරණය කරන්න ගෙනාවු කොතලාවල ආරක්ෂක විශ්වවිද්‍යාල පනතත් අපිට එවැනිම ආකාරයෙන් අහෝසි කරලා දාන්න හැකියාව ලැබුණා. එතකොට මෙන්න මේ අවස්ථා මේ වගේ අවස්ථා කිහිපයකදී අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ආණ්ඩුන් විවිධ ආණ්ඩු විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව පරයලා හෝ නැත්තම් සමාන්තර විදියට ඒකේ බලය අභිවවා ගිහිල්ලා මොනෑම ආකාරයකින් පෞද්ගලික විශ්වවිද්‍යාල පිහිටවන්න අදාළ කරන වෙනත් විව හදමින් ඒවාට වැඩපිළිවෙළ යෝජනා කරමින් ඉන්දියා අපි දැක්කා. එතකොට මෙන්න මෙවැනි වැඩපිළිවෙළක් තමයි දැන් මෙන්න මේ හදන්න යන ජාතික උසස් අධ්‍යාපන කොමිෂන් සභාවෙනුත් කරන්නේ සම්පූර්ණයෙන්ම ජනාධිපති පත් කරන 11 දිනක් කරහා මේක ජනාධිපතිට අවශ්‍ය විදිහට අල්ලේ නටවන රූකඩයන්ගෙන් සමන්විත කොමිෂන් සභාවක් බවට පත් කළා. ඒ අනුව ඔවුන්ට අවශ්‍ය විදිහට ක්‍රියාත්මක වෙන පෞද්ගලික විශ්වවිද්‍යාල නැත්නම් පෞද්ගලික පාසල් ඉදිකරන්න තමයි මේකෙන් බලන්නේ. එතකොට මේ පිහිටවන ජාතික උසස් අධ්‍යාපන කොමිෂන් සභාවේ මෙන්න මෙවැනි අනු කමිටු හතරක් තියෙනවා. එකක් තමයි රාජ්‍ය විශ්වවිද්‍යාල සම්බන්ධ අනු කමිටුව, අනිත් එක රාජ්‍ය නොවන ආයතන විශ්වවිද්‍යාල සම්බන්ධ අනු කමිටුව, අනිත් එක තමයි අනිත් එක වෘත්තිය පුහුණු ආයතන සම්බන්ධ අනු කමිටුව, අනිත් එක තමයි නියාමනය සහිත අනු කමිටුව. දැන් මෙන්න මේ 1978 අංක 16 දරන විශ්වවිද්‍යාල පනතේ නැහැ පෞද්ගලික විශ්වවිද්‍යාල එහෙම නැත්නම් පෞද්ගලික ආයතන වලට අදාළ නෛතික බලය ලබා දෙන්න වූ ව්‍යුහයක් නැහැ. වූ ක්‍රියාපටිවාඩියක් නැහැ. එතකොට දැන් මෙන්න මේ පත් කරන්න යන කොමිෂන් සභාවෙන් පැහැදිලිවම ඒකට අදාළ වෙච්ච වෙනම කමිටුවක් පත් කළා. ඒ හරහා පෞද්ගලික විශ්වවිද්‍යාල රට පුරා පිටවන්න තමයි දැන් ආණ්ඩුව උත්සාහ කරන්නේ. ඒ වගේම තමයි පෞද්ගලික විශ්වවිද්‍යාල සහ රාජ්‍ය විශ්වවිද්‍යාල නැත්නම් නිදහස් අධ්‍යාපනය මේ මොහොතේ ක්‍රියාත්මක කරන විශ්වවිද්‍යාල එකට තියලා එක කූඩෙක කිරලා මැල්ලා අදාළ සුජාතකරණය ලබා දෙන්න නැත්නම් නෛතික පසුබිම ලබා දෙන්නත් නියාමනය කරන්න පත් කරපු අනු කමිටුව ඒ අදාළ කොටසින් ඒ කාර්යය විදිහට සිද්ධ කරන්න ඔවුන් බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තමයි දැන් මෙවැනි තීන්දුව తీරන ආණ්ඩුවෙන් ගන්න මොහොතදී අපි දැක්කා රනිල් වික්‍රමසිංහ ඒ වගේම කෙහෙලිය රමුක්කැලලා ගිහිල්ලා හිතන විදිහට කියනවා ශ්‍රී ලංකා වෛද්‍ය සභාව අහෝසි කරනවා කියලා. SLMC එක අහෝසි කරනවා. එතකොට මේ SLMC එක අහෝසි කරනවා කියන වැඩපිළිවෙල ඒ වගේම මේ රනිල් විජේදාසලා ඉදිරිපත් කරමු මේ පාර්ලිමේන්තු කාරක සභා වාර්තාව මේ ඔක්කොම එකට එකක් සමාන්තර වෙන වැඩපිළිවෙළවල. මේ මොකද එක පැත්තකින් පෞද්ගලික අධ්‍යාපනය පිහිටවන අවස්ථාව දෙන ගමන්ම මොනෑම ආකාරයකින් ලංකාවේ පෞද්ගලික වෛද්‍ය අධ්‍යාපනය ගේන්න හදන විවිධ අවස්ථාවලදී ඒකට විරුද්ධ වෙලා සුවිශේෂී කාර්යභාරයක් කරපු ව්‍යුහයක් තමයි ශ්‍රී ලංකා වෛද්‍ය සභාව කියන්නේ. ඒකට මේ වෛද්‍ය සභාව අහෝසි කරලා දාලා ඒ හරහා තවදුරටත් ලංකාවේ වෛද්‍ය අධ්‍යාපනය සම්බන්ධවත් පෞද්ගලීකරණ වැඩපිළිවෙළ තවත් පහසුවෙන් කරගෙන යන්න අදාළ මාර්ගය තමයි දැන් මේ වෙද්දී ආණ්ඩුව සකස් කරගෙන යන්නේ. එතකොට මෙවැනි පෞද්ගලීකරණ වැඩපිළිවෙලක් එන මොහොත ගත්තට පස්සේ විශ්වවිද්‍යාල පද්ධතිය විශාල අරමුදයක් තියෙනවා. විශ්වවිද්‍යාල පද්ධතිය ආචාර්යවරු විශාල ප්‍රමාණයක් රට ඇතරලා ගිහිල්ලා දෙනවා. මොකද IMF වැඩපිළිවෙලත් එක්ක ආපු pay tax කියන බදු ප්‍රතිපත්තිය නිසා. ඒ වගේම තමයි මහ පොලිස් ශාදාර වාරික මේ වෙද්දී හම්බ වෙන්නේ නැහැ. සමහර වසර කණ්ඩායම් වල සහෝදර සහෝදරියන්ට උදාහරණයක් විදිහට 2020 ඉලෙවල් හදාරපු සහෝදර සහෝදරියන්ට විශ්වවිද්‍යාලයට ඇවිල්ලා මාස 18ක් ගිහිල්ලා තිබුණා. තවම එකම මහපොළ වාරිකයක්වත් හම්බ වෙලා නැහැ. එතකොට මේ වගේම තමයි ආපන ශාලා ප්‍රශ්න, අධ්‍යන වේදම් ප්‍රශ්න, තව අනෙකුත් ආකාරයේ විශාල ප්‍රශ්න වාණිය විශ්වවිද්‍යාල රාජ්‍ය විශ්වවිද්‍යාල තුල නිර්මාණය වෙලා තියෙන මොහොතක තමයි ආණ්ඩුවේ මෙන්න මේ විදිහට පෞද්ගලික විශ්වවිද්‍යාල ඉදි කරන්න ඕනේ කියන යෝජනාවකේ. එතකොට මේ වගේම තමයි දැන් උසස් අධ්‍යාපනය සම්බන්ධව මේ ආකාරයේ පෞද්ගලික විශ්වවිද්‍යාල පිහිටුවමින් රාජ්‍ය විශ්වවිද්‍යාල පද්ධතිය දුර්වල කරමින් ආණ්ඩුව මේ වැඩපිළිවෙලක යනවා. එතකොට මේ අතරේ මේ ගෙනල්ලා තියෙන රනිල් විජේදාස වාර්තාවෙන් පාසල් අධ්‍යාපනය සම්බන්ධවත් ඉතාමත් දැවැන්ත ආකාරයේ පිළිකුල් සහගත තීරණයක් අරගෙන තියෙනවා. එතකොට මේ තීරණයන් විදිහට අපිට කියන්න පුළුවන් පාසල් අධ්‍යාපනය සම්පූර්ණයෙන්ම පෞද්ගලීකරණය කරලා දාලා නිදහස් අධ්‍යාපනය නැති කරලා දාන වැඩපිළිවෙලක් යෝජනා කරලා දෙනවා. ඒ තමයි 1981 රනිල් වික්‍රමසිංහ දැන් පින් ජනාධිපති විදිහට ඉන්න රනිල් වික්‍රමසිංහ අධ්‍යාපන ඇමති විදිහට ඉන්න කාලේ ගෙනාපු කුප්‍රකට අධ්‍යාපන දවල පත්‍රිකාව
පිළිකුල් සහගත අධ්‍යාපන දවල පත්‍රිකාව ඒ දවල පත්‍රිකාව තිබෙච්ච පොකුරු පාසල් ක්‍රමය නැවත වටේකින් යෝජනා කරලා තියෙනවා මෙන්න මේ රනිල් විජේදාස වාර්තාව හරහා මේ වෙද්දී ලංකාවේ තියෙන පාසල් 10000න් පාසල් 2000ක් වහන්න ආණ්ඩුව තීරණය අරගෙන තියෙන මොහොතක් එතකොට ඉතුරු වෙලා තියෙන පාසල් පද්ධතියත් දැන් මේ වෙද්දී ආණ්ඩුව මැදිහත් වෙලා ඒ පාසල් වලට පහසුකම් දෙන්නේ නැතුව හැම පාසලකටම අදාළ අවශ්‍ය පහසුකම් දෙන්නේ නැතුව තෝරගනිපු පාසල් කිහිපයකට පමණක් පහසුකම් දෙනවා එතකොට මේ පාසල් වලට යැපෙන්න සිද්ධ වෙනවා අනෙකුත් පාසල් වලට යැපෙන්න සිද්ධ වෙනවා මේ පහසුකම් දෙන පාසල් හරහා එතකොට මෙන්න මේ ව්‍යාපෘතිය තමයි ආණ්ඩුවෙන් යෝජනා කරලා තියෙන්නේ එතකොට බොහොම පැහැදිලි මේක විශ්වවිද්‍යාල අධ්‍යාපනයේ උසස් අධ්‍යාපනය ඒ වගේම පාසල් පද්ධති අධ්‍යාපනය නැති නැස්ති වෙලා යන තත්ත්වයක් දැන් එතකොට මෙන්න මෙහෙම තියෙන අධ්‍යාපනයට මෙන්න මේ වගේ වින කටින තීන්දුව తీරන අරගෙන තියෙන මොහොතක අපි දැක්ක පාර්ලිමේන්තුවෙත් පක්ෂ විපක්ෂ ભેදයෙන් තොරව සියලුම දෙනා අධ්‍යාපනය සම්බන්ධව තමන්ගේ ස්ථාවර ඉදිරිපත් කළා දින් මේ වார்த்தාවට විරුද්ධ නැහැ කියලා සමහරු කියනවා ඒ වගේම තමයි තවත් කියනවා තවත් සමහරු කියනවා පෞද්ගලික විශ්වවිද්‍යාල වලට විරුද්ධ නැහැ අපිට මෙන්තර පෞද්ගලික පාසල් ප්‍රශ්නයක් නැහැ ඔන්න ඔය වගේ දෙබිඩි ප්‍රකාශ සිද්ධ කරනවා අපි දැක්ක. ඒකෝට ඒකත් එක්කම මතක් කරන්න ඕන එක කාරණයක් තියෙනවා අපි දැක්කා ඊයේ දවසේදී පෞද්ගලික විශ්වවිද්‍යාල එකමුතුවකින් කියලා සහෝදර සහෝදරියන් ප්‍රමාණයක් නමුත් ඇත්තටමත් ඒ සහෝදර සහෝදරියන් සමාජවාදී ශිෂ්‍ය සංගමේ නියෝජනය කරන නැත්නම් සමාජවාදී තරුණ සංගමේ නියෝජනය කරන සහෝදර සහෝදරියන් ප්‍රමාණයක් මාධ්‍ය සාකච්ඡාවක් කියලා කියනවා මෙන්න මේ ආකාරයේ අපිට විශාල ගැටලු ප්‍රමාණයක් තියෙනවා ඒ නිසා මේ විශ්වවිද්‍යාලවත් ඉන්නේ අපේ ළමයි ඒ නිසා මේවා අහෝසි කරන්න කියන්න එපා කියලා. ඒතකොට මේ සහෝදරියටත් අපිට කියන්න තියෙන දේ තමයි ඒ වගේ මේ සහෝදරුන්ටත් අපිට කියන්න තියෙන දේ තමයි මේ ඔය සහෝදර සහෝදරියන් කියපු ප්‍රශ්න වෙනුවෙන්ම තමයි අන්තර් විශ්වවිද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩලය අපි සටන් කරන්නේ. එතකොට එහෙම සටන් කරන ඇතුලේ සටන් කරන එකේදී අපි බොහොම පැහැදිලිව කියනවා අන්තරේ දීර්ඝකාලීනව අරගල කරේ නිදහස් අධ්‍යාපන අවස්ථා පුළුල් කරගන්න අධ්‍යාපනයට අවම වශයෙන් දලදේශීය නිෂ්පාදනයේ ප්‍රතිශතයක් විදිහට 10%ක් වෙන් කරගන්න ඒ වගේම තමයි නිදහස් අධ්‍යාපන අවස්ථා පුළුල් කරගන්න අපි දැක්ක උතුරුගොළම පෞද්ගලික වෛද්‍ය විද්‍යාලය එදා ගෙනෙද්දී ඒ උතුරුගොළම පෞද්ගලික වෛද්‍ය විද්‍යාලය ජනසතු කිරීමේ සටන කරේ අන්තර් විශ්වවිද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩලය සහ ඒත් ප්‍රමුඛ ඒකත් එක්ක බැඳිච්ච රටේ ප්‍රගතිශීලී සංවිධාන එතකොට අපිට පුළුවන් වුණා දැන් මේ මොහොත වෙද්දී ගිහිල්ලා බලන්න රාගම වෛද්‍ය පීඩයේ විදිහට ඒ තියෙන්නේ ඒ උතුරුගොළම පෞද්ගලික වෛද්‍ය විද්‍යාලය තමයි ඒක ජනසතු වෙලා දැන් රටේ ආදරණීය දරුබර පුරකට අධ්‍යාපනය ලැබී මේ අවස්ථාව හිමි වෙලා තියෙනවා. ඒකට ඒ වගේම තමයි අපිට කියන්න දෙන්නේ දැන් මෙතන පෞද්ගලික විශ්වවිද්‍යාල ශිෂ්‍යයන් සහ රාජ්‍ය විශ්වවිද්‍යාල නිදහස් අධ්‍යාපනය යටතේ ඉගෙන ගන්න ශිෂ්‍යයන් අතර ගැටුමක් කරන්න දැන් මේ වෙද්දී විවිධ දේශපාලන සංවිධාන ඉලක්ක කරලා තියෙනවා. නැත්තම් මෙතන මේ සමාජවාදී සංගමයෙන් සමාජවාදී තරුණ සංගමයෙන් එවැනි උත්සාහයක් දරනවා අපිට බොහොම පැහැදිලිව පේනවා. ඒ නිසා අපි මේ පෞද්ගලික වෛද්‍ය පෞද්ගලික විශ්වවිද්‍යාලවල සහෝදර සහෝදරියන්ටත් ආරාධනා කරන්නේ ඒ ආකාරයේ ව්‍යාපෘතීන් වලට අහු වෙන්නේ නැතුව සැබෑ නිදහස් අධ්‍යාපන වෙනුවෙන් සැබෑ නිදහස් අධ්‍යාපන අවස්ථා දිනා ගැනීම වෙනුවෙන් අපි සියලු දෙනාම එකතු වෙලා සංවිධානය වෙලා සටන් කිරීම ඇතුළේ විතරයි අපිට නිදහස් අධ්‍යාපන අවස්ථා පුළුල් කරගන්නත් ඒ වගේම මොනෑම හෝ ආකාරයකින් නිදහස් අධ්‍යාපනය ආරක්ෂා කරගන්නත් අපිට වැඩපිළිවෙල නැත්තම් ක්‍රියාමාර්ග ඒ ජයග්‍රහණ ලබා ගන්න පුළුවන් වෙන්නේ ඒ නිසා ආදරණීය සහෝදර සහෝදරියනි ආදරණීය අම්මේ තාත්තේ ඔබ සියලු දෙනාටම අපි අන්තර් විශ්වවිද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩලයේ විදියට කියනවා මේ බොරු බයිලවලට නැත්තම් බොරු ව්‍යාපෘතීන් වලට රැවටෙන්න එපා සැබෑ නිදහස් අධ්‍යාපනය වෙනුවෙන් ඔබේ ආදරණීය දුවදරුවගේ නිදහස් අධ්‍යාපන අවස්ථාව වෙනුවෙන් අපි සියලු දෙනා එකතු වෙලා සංවිධානය වෙලා සටන් වදිමු කියන යෝජනාව කරනවා